කෑමත්තමා තියෙන්නේ. ඔම කටක්කා මේකෙන් ගුරක් බොන්නෝ. පෙදගෙන පිස්සම් බෝලේ හදාගෙන අද වෙනස්ම රොටියක් තමයි කන්න යන්න ඕනේ හරන් ඈ. අයිබෝවන්, ඔන්න ඉතින් පප්පාව අලුත් කෑමක් හදාගෙන දැක්කන වල මොනවද හදාගත්ත කියලා. ඒකත් එක්ක සෙට්ටෙන් රසම රස ප්ලේන් ටිකුත් හදාගත්තා. වැඩි කතා ඔන්න යන් එහෙනම් කොහොමද රස බලමු අපි. කෑමත්තමා තියෙන්නේ. ඔම කටක්කා මේකෙන් ගුරක් බොන්නෝ. සුපිරිය. බලන්න රස මතක් කරන කට්ටිය දාන්න බලන්න සද්දයක්. වැවමාළු එකයි සම්බෝලයි මෙහෙම හදලා බලන්න කට්ටියම. මේක ඉතින් ගෙදර පහසුවෙන් ඔයාලට හදාගන්න පුළුවන් කෑම. රසම රසයි හිතුන හැදුව මෙන්න බඩු. රහයි හොඳේ.
අර මාළු ක්‍රිස්පි ගතියට ක්‍රිස්පියට තියෙන හොඳට අර තෙලේ කර වෙලා ඒක හැපෙද්දි සම්බෝලත් එක්ක අම්මා රොටියත් ගයිස් ක්‍රිස්පියට කරවෙන්න මං මේව කරලා තියන්නේ කරවෙන්න මං පොච්චලා තියන්නේ ඒක මේ ඔක්කොම නියමට ගැලපෙන තියෙනවා නැහැමදින් නූනුම් ගෙදර හැදන් කන්න ඒක වෙනම රහක් කඩේ කනවට වඩා වෙනම රහක් ඔය ඉතිංගාස් කියන්න උන් තවද ඔයාලත් කන්න කමෙන්ට් කෑම පල්ලයන් කමෙන්ට් එකක් දාන්න අපි හදාගෙන කමු ඉතින්
இது அதை பாப்பாருங்க சம்போலா இவ்வளவு மாலு இதால் அதுபு ரொட்டியேக்கா வளர்த்த விதில் அதில் பலன் கால் பலன் ரசாயனம் கமெண்ட்டு கத்தான் மக வீடியோ சொன்னாயின லைக் கல்ல ஷேர் கல்ல சப்ஸ்கிரைப் கரண் தமிழ்த்துக்கிறான்ப்பா இது அழுத்து வீடியோ வைக்கிங்கனக்கா பாப்பாக்கு என்ன ஜெயவா.